මේ දැන් වෙන දේවල් ඉංග්‍රීසි වලින් කතා කරමු. simple present සහ present continuous. ගොඩාක් වෙලාවට අපි මේ වෙලාවේ වෙන දේවල් ගැන ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා හිතුවාම ගොඩාක් අයට ප්‍රශ්නයක් මතුවෙනවා. simple present කියන වාක්‍ය රටාව තෝරගන්නවද? එහෙම නැත්නම් present continuous කියන වාක්‍ය රටාව තෝරගන්නවද කියලා. ගොඩාක් අය කමෙන්ට්ස් වලිනුත් මට මේ ප්‍රශ්නේ ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් අද මේ වීඩියෝ එකෙන් අපි හරියටම ඉගෙන ගමු මේ දැන් වෙන දේවල් ගැන ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා. අපිට මේ පාඩම පැටලෙන්න තියෙන මූලිකම හේතුව තමයි අපි වර්තමානය කියන වචනය මූලික කරගෙන තමයි මේ ටෙන්සස් වර්ග දෙකම ඉගෙන ගන්නේ. simple present සහ present continuous කියන දෙකම අපි වර්තමානය ගැන කතා කරන්න තමයි භාවිතා කරන්නේ. හැබැයි මේ දෙක අතර පුංචි වෙනසක් තියෙනවා. මුලින්ම අපි මේ වෙනස ගැන කතා කරමු. simple present කියන වාක්‍ය ඛණ්ඩය අපි භාවිතා කරනවා වර්තමානයේ පුරුද්දක් විදිහට කරන දේවල් ගැන කතා කරන්න. උදාහරණයක් විදිහට මම කිව්වොත් ඔයාලට හැමදාම පුරුද්දක් තියෙනවනේ උදේ නැගිටපු ගමන් මූණ හොද ගන්න, ඊළඟට උදේ තේ එක බොන්න, ඊළඟට උදේ වැඩට යන්න. මේවා වර්තමානයේ අපි කරන දේවල්. හැබැයි මේවා අපි ජීවිතේ පුරුදු විදිහට තමයි සිද්ධ කරන්නේ. හැබැයි present continuous කියන tense වර්ගය අපි ගත්තොත් මේ වෙලාවේ මේ මම කතා කරන මොහොතේ තමයි යම්කිසි සිද්ධියක් සිදු වෙමින් තියෙන්නේ. දැන් කවුරු හරි මගෙන් ඇහුවොත් ඔයා මොකද කරන්න කියලා මම පාඩමක් උගන්වනවා කියලා මම දැන් කියනවා. ඒකට හේතුව මේ වෙලාවේ මම කර ඉන්නේ පාඩමක් උගන්වන එක. එහෙමත් නැත්නම් හිතන්නකෝ මම මේ දවස්වල YouTube එකට වීඩියෝස් ගොඩක් හදනවා කියලා. එහෙනම් ඔයා මේ දවස්වල මොකද කරන්න කියලා ඇහුවොත් මම YouTube වීඩියෝස් හදනවා කියලා මට තව කෙනෙක්ට කියන්න පුළුවන්. මේ හැම වාක්‍ය ඛණ්ඩයක්ම වර්තමානයට තමයි අදාළ වෙන්නේ. හැබැයි මේ වෙලාවේ ඔයා යම් කිසි දෙයක් කර ඉන්නවා නම් එහෙමත් නැත්නම් මේ දවස්වල ඔයා මොනවා හරි දෙයක් කර ඉන්නවා නම් අන්න එතනදී ඒ දේවල් ගැන අපි කතා කරන්න present continuous කියන වාක්‍ය රටාව තමයි භාවිතා කරන්න ඕනේ. දැන් අපි මේක උදාහරණත් එක්ක පොඩ්ඩක් කතා කරමු. දැන් මම මෙතන කෙලින්ම උදාහරණ වාක්‍ය දීලා තියෙනවා. මම මේ පාඩම ඇතුළත simple present භාවිතා කරන්නේ කොහොමද? present continuous භාවිතා කරන්නේ කොහොමද කියලා වෙනම උගන්වන්නේ නැහැ. මම ඒ සඳහා වෙනම පාඩමක් කරලා තියෙනවා tenses අච්චාරුව කියලා. මේ පාඩම බැලුවොත් සම්පූර්ණයෙන්ම ඔක්කොම tenses ටික මම වෙනම ඔයාලට උගන්වලා තියෙනවා. ඉතින් මේ උඩ තියෙන link එක click කරොත් ඔයාලට පුළුවන් ඒ පාඩම බලා ගන්න. එහෙමත් නැත්නම් වෙනම මම මේ tenses උගන්වලා තියෙනවා. ඒ පාඩනොත් මගේ YouTube channel එකේ තියෙනවා. ඒවත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ පාඩම් දෙක බලලා මේ පාඩම බැලුවොත් ඔයාලට තවත් මේක තේරුම් ගන්න ලේසි වෙයි. හරි, අපි අපේ පළවෙනි උදාහරණයට ගියොත් she reads English books every day. ඇය හැමදාම ඉංග්‍රීසි පොත් කියවනවා. බලන්නකෝ, ඇය හැමදාම ඉංග්‍රීසි පොත් කියවනවා කිව්වහම ඒකේ තේරුම එයා පුරුද්දක් විදිහට මේ දේ සිද්ධ කරනවා කියන එක. පුරුද්දක් විදිහට ඇය හැමදාම ඉංග්‍රීසි පොත් කියවනවා. ඒක එයාගේ දිනචර්යාවේ කොටසක්. ඊළඟට she is reading English books. ඇය පොත් කියවමින් ඉන්නවා. ඒ කියන්නේ මේ වෙලාවේ ඇය පොත් කියව තමයි ඉන්නේ. ඔයාගේ සහෝදරිය පොත් කියව ඉන්නකොට සහෝදරියගේ යාළුවෙක් ගෙදරට ඇවිල්ලා අහනවා කෝ එයාගේ සහෝදරිය කියලා. එතකොට ඔයා උත්තරයක් දෙනවා එයා පොතක් කියව ඉන්නවා කියලා. එහෙම නැත්නම් එයා පොත් කියව ඉන්නවා කියලා. එතනදී she is reading කියලා present continuous tense තමයි ඔයාට භාවිතා කරන්න සිද්ධ වෙන්නේ. හේතුව මොකක්ද? සමහර විට එයා මේක පුරුද්දක් විදිහට කරනවා වෙන්න පුළුවන්. හැබැයි ඔයා කතා කරන්නේ මේ මොහොත ගැන. මේ මොහොත ගැන කතා කරන නිසා present continuous භාවිතා කරනවා. හැබැයි ඇගේ පුරුද්ද ගැන ඔයා තව කෙනෙක් එක්ක කතා කරනවා නම් ඒ කියන්නේ කවුරු හරි අහනවා ඔයාගේ සහෝදරියට තියෙන පුරුදු මොනවද කියලා. එතනදී ඔයා කියනවා එයා හැමදාම ඉංග්‍රීසි පොත් කියවනවා කියලා. අන්න එතනදී ඇගේ පුරුද්ද ගැන කතා කරන නිසා simple present භාවිතා කරලා she reads English books every day කියලා ඔයාට කියන්න පුළුවන්. ඊළඟ උදාහරණයට අපි කියොත් they come to meet me.
ඒගොල්ලෝ මාව මුණ ගැහෙන්න එනවා. හිතන්න ඔයාගේ දරුවෝ ඉන්න ගොඩාක් දුර ඈත. හැබැයි එයාලා ඔයාව මුණ ගැහෙන්න එනවා. ඉතින් ඔයා තව කෙනෙක්ට කියනවා they come to meet me. ඒගොල්ලෝ මාව මුණ ගැහෙන්න එනවා. මෙතනදී අයවා සිම්පල් ප්‍රසන්ට් භාවිතා කරේ ඒගොල්ලෝ පුරුද්දක් විදිහට ඔයාව මුණ ගැහෙන්න එනවා. ඉතින් ඒ ගැන කතා කරන්න සිම්පල් ප්‍රසන්ට් භාවිතා කරා. හැබැයි ඔයා මේ මොහොතේ වෙන සිද්ධියක් ගැන කතා කරනවා නම් දැන් ඔයාගෙන් කවුරු හරි අහනවා ඔයාගේ දරුවෝ කෝ කියලා. ඒ වෙලාවේ ඒ මොහොතේ ඔයාගේ දරුවෝ මොකක් හරි වාහනයකින් ඔයාව මුණ ගැහෙන්න එන ගමන් තමයි එන්නේ. ඒ වෙලාවේ ඔයා ඒ පුද්ගලයාට කියනවා they are coming to meet me. එයාලා මාව මුණ ගැහෙන්න එන ගමන් ඉන්නේ. එතකොට බලන්න ඇයි දෙවනි වාක්‍යයේදී අපි present continuous භාවිතා කරේ? මොකද මේ මොහොත ගැන තමයි අපි highlight කරලා කතා කරන්නේ. ඊළඟ උදාහරණය. He goes to this temple. ඔහු මේ පන්සලට යනවා. He is going to this temple. ඔහු මේ පන්සලට යන ගමන් ඉන්නේ. ඔයා කවුරු හරි පුද්ගලයෙක් ගැන හොයනවා කියලා හිතන්නකෝ. ඒ වෙලාවේදී තව කෙනෙක් කියනවා ඒ පුද්ගලයා මේ පන්සලට යනවා කියලා කොහේ හරි තියෙන පන්සලක් පෙන්නලා කියනවා. ඒ කියන්නේ මේ ඔයා හොයන පුද්ගලයාගේ දිනචර්යාවේ පුරුද්දක් ඒක. එයාට පුරුද්දක් තියෙනවා මේ පන්සලට යන්න. එහෙනම් he goes to this temple කියලා simple present භාවිතා කරලා කියනවා. හැබැයි දෙවනි වාක්‍යයට යනකොට හිතන්න දැන් ඔයා හොයන පුද්ගලයා මේ වෙලාවේ පන්සලට යන ගමන් ඉන්නේ. ඉතින් තව කෙනෙක් කියනවා he is going to this temple. ඒ පන්සල පෙන්නලා කියනවා ඔහු මේ පන්සලට යන ගමන් ඉන්නේ කියලා. ඒ කියන්නේ මේ මොහොතේ ඔහු යනවා මේ පන්සලට. ඒක නිසා මේ මොහොත ගැන කතා කරන නිසා present continuous භාවිතා කරනවා. ඊළඟට we learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. මේක දැන් පුරුද්දක් විදිහට තමයි අපි කරන්නේ. හැමදාම අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා. පුරුද්දක් ගැන කතා කරන නිසා simple present භාවිතා කරා. ඊළඟට we are learning English. අපි ඉංග්‍රීසි ඉගෙන ගනිමින් ඉන්නවා. දැන් ඔයාලට මතක ඇති මම කලින් කිව්වා present continuous කියන වාක්‍ය රටාව අපි භාවිතා කරනවා මේ මොහොතේ වෙන සිද්ධීන් ගැන කතා කරන්න. ඒ වගේම මේ දවස්වල වෙන සිද්ධීන් ගැන කතා කරන්නත්. හිතන්නකෝ දැන් මේ මාස 2-3ක ඉඳලා ඉංග්‍රීසි කෝස් එකක් ෆලෝ කරනවා කියලා. එහෙනම් we are learning English these days. මේ දවස්වල අපි ඉංග්‍රීසි ඉගෙන ගන්න ගමන් ඉන්නේ කියලා ඔයාට කියන්න පුළුවන්. මේක පුරුද්දක් තමයි. හැබැයි මතක තියාගන්න මේ දවස්වල කියන කොටස අපි highlight කරනවා. මේ දවස්වල ඔයා මොකද කරන්න කියලා කවුරු හරි ඇහුවොත් එතනදී උත්තර දෙන්න අපි present continuous කියන වාක්‍ය රටාව භාවිතා කරනවා. හැබැයි එතනදී ඔයා simple present භාවිතා කරන්න ඕනේ නැහැ. ඒකට හේතුව තමයි මොකද මේ දවස්වල කියලා අපි ඉස්මතු කරන්නේ නැහැනේ කොටසක්. අපි නිකන් ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියලා කියනවා නම් එහෙම නැත්නම් කවුරු හරි අහනවා ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නවාද කියලා. ඔව් we learn English. අපි ඉංග්‍රීසි ඉගෙන ගන්නවා කියලා ඔයා උත්තර දෙනවා. මේක පුරුද්දක් විදිහට කරන නිසා simple present භාවිතා කරා. හැබැයි ඒ පුද්ගලයාම මේ දවස්වල ඔයා මොකද කරන්න කියලා ඇහුවොත් we are learning English these days කියලා තමයි උත්තර දෙන්න ඕනේ. ඊළඟ උදාහරණයට අපි ගියොත් we watch movies. අපි movies බලනවා. ඒක පුරුද්දක් විදිහට අපි කරන දෙයක්. ඒක නිසා simple present භාවිතා කරා. we are watching movies. අපි movies බලන ගමන් ඉන්නේ. ඔන්න යාළුවෝ එකතු වෙලා movies ගොඩාක් ගෙනල්ලා ඔන්න දැන් මේ movies බලන්නයි යන්නේ. ඉතින් කවුරු හරි කෝල් එකක් දීලා අහනවා ඔයාලා මොකද කරන්නේ? we are watching movies. අපි movies බලන ගමන් ඉන්නේ. මේ වෙලාවේ කරන දෙයක් ගැන කතා කරන නිසා present continuous භාවිතා කරා. අන්තිම උදාහරණය. you help them. ඔයා ඒගොල්ලන්ට උදව් කරනවා. ඒ කියන්නේ ඔයා තව කෙනෙක්ට පුරුද්දක් විදියට උදව් කරනවා කියලා මම දන්නවා. ඉතින් ඔයා ගැන මම කතා කරද්දී you help them කියලා මට කියන්න පුළුවන්. දැන් මේ වෙලාවේ ඔයා කාට හරි උදව් කර ඉන්නවා නම් you are helping them. ඔයා ඒගොල්ලන්ට උදව් කර ඉන්නවා කියලා මට කියන්න පුළුවන් present continuous භාවිතා කරලා. එහෙමත් නැත්නම් මේ දවස්වල ඔයා කාට හරි උදව් කර ඉන්නවා කියලා හිතන්නකෝ. ඔයාට වැඩිපුර සල්ලි ටිකක් හම්බෙලා මාස 2-3ක් ඔයා දැන් කවුරු හරි දුප්පත් පවුලකට උදව් කර ඉන්නවා.
එතනදී you are helping them these days. ඔයා මේ දවස්වල ඒගොල්ලන්ට උදව් කර කර ඉන්නවා කියලා මට ඉංග්‍රීසියෙන් කියන්න පුළුවන්. ඔන්න දැන් ඔයාලට පැහැදිලිනේ simple present සහ present continuous භාවිතා කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේම නිර්මාණයක්, ඒ කියන්නේ ඔයාලටම වාක්‍යයක් නිර්මාණය කළා අපිට කමෙන්ට් එකකින් ඒක ඉදිරිපත් කරන්න. ඒ වගේම www.viralbeam.online කියන වෙබ්සයිට් එකට ගියොත් ඔයාලට පුළුවන් simple present වලට අදාළ සහ present continuous වලට අදාළ notes වෙනමම ලබා ගන්න. notes විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් ඒ tenses වලට අදාළ ප්‍රශ්න පත්තර කරන්න මේ වෙබ්සයිට් එකට ගිහිල්ලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් අමතක නොකර ලයික් එකක් දාන්න. ඔයාලගේ කමෙන්ට් එකත් මට ගොඩාක් වැදගත්. යාළුවොත් එක්ක වීඩියෝ එක ෂෙයා කරගන්න අමතක කරන්නත් එපා. ඉතින් මේ වගේ තවත් අලුත් වීඩියෝස් ඔයාලා බලන්න කැමති නම් අපිව තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න. ඒ වගේම අපේ අලුත් YouTube channel එක Viral Beam English Academy කියන YouTube channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ තිරේ දිස්සන දුරකථන අංකයට WhatsApp මගින් හෝ ටෙක්ස් මෙසේජ් මගින් කෙටි පණිවිඩයක් යොමු කළා ඔයාලට පුළුවන් අපි නිර්මාණය කරලා තියෙන ඉංග්‍රීසි දැනුම වැඩි දියුණු කර ගැනීමේ DVD පටය මිලදී ගන්නත්. ඒ වගේම තවත් අලුත් දෙයක් තියෙනවා ඔයාලට කියන්න. අපි ඔයාලගේ පුංචි පැටව් වෙනුවෙන් Viral Beam Kids කියලා අලුත් YouTube channel එකක් ආරම්භ කරලා තියෙනවා. ඉතින් මේ channel එකේ තියෙන videos බලලා ඔයාලට පුළුවන් ගෙදරදීම ඔයාලගේ දරු පැටියට ඉංග්‍රීසි ටික උගන්ව ගන්න. ඉතින් ඒ channel එකේ videos බලලා ඒව හොඳයි නම් ඔයාලට පුළුවන් අපේ ඒ channel එකත් subscribe කරලා තියාගන්න.